පාසල් සිසුන් සොයාගත් ජීවිතේ ලේසි කරන ලයිෆ් හැක්ස් කිහිපයක් මෙන්න. අංක 1. හයි හීල්ස් සපත්තු හිරයි වගේද? වතුර බෑග් දෙකක් සපත්තු ඇතුළට දාලා විනාඩි 2ක් මයික්‍රෝවේව් එකේ රත් කරන්න. දැන් දාලා බලන්න ගානටම ෆිට් වේවි. අංක 2. සපත්තුවට කකුල තුවාල වෙනව නම් සපත්තුවේ ඇතුල් පැත්තේ බේබි ඔයිල් ටිකක් ගාන්න. ඒ ප්‍රශ්නේ එතනින්ම ඉවරයි. අංක 3. සෙරෙප්පු පටිය ගැලවුණාම වොෂර් එකක් බැලූන් එකක දාලා හිලෙන් එළියට ගන්න. ඊට පස්සේ සිප් ටයි එකකින් ගැට ගහන්න. අලුත් සෙරෙප්පුවක් වගේම පාවිච්චි කරන්න පුළුවන්. අංක 4. බටවල රබර් සීල් එකක් බුරුල් වෙලා නම් බැලූන් එකක කට කපලා ඒක උඩින් දාන්න. හොඳ සීල් එකක් විදිහට වැඩ කරાવી. අංක 5. යතුර කරකවන්න අමාරුයි නම් යතුර රත් කරලා ප්ලාස්ටික් මූඩියකට ඔබන්න. ඊට පස්සේ හොට් ග්ලූ පුරවලා නිවුනාම ලේසියෙන්ම කරකවන්න පුළුවන්. අංක 6. යතුර කැඩිලා ඇතුලේ හිර වුණාම බය වෙන්න එපා. හොට් ග්ලූ කූරක් රත් කරලා යතුර ඇලවන්න. ටිකක් වේලුනාම හිමින් එළියට ඇදින්න. හරිම ලේසි.